යළි කිසි දිනක ජාතිවාදයට හිස එසවීමට ඉඩ නොතබන බව ජනාධිපති අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඒ වගේම හිටපු කතානායකතුමා ප්‍රකාශ කරා මේ ජාතිවාදී ජාතික ගැටුම් පිළිබඳව. මේ රජරට පවා මම දන්නා මා පොඩි කාලේ අපේ දුම්රිය ස්ථානාධිපතිතුමා දෙමළ මහත්තයෙක්. අපේ ඉස්පිරිතාලේ දොස්තර මහත්තයා දෙමළ මහත්තයෙක්. මේ තමුත්තේගම. අපේ අප්පච්චි වැඩ කරේ මිනින්දොර දෙපාර්තමේන්තුවේ. මිනින්දොර මහත්තයා දෙමළ මහත්තයෙක්. කනකරාජ මහත්තයා. අපිට දුම්රිය ස්ථානයේ දෙමළ මහත්තයත් එක්ක ගැටුමක් තිබුණේ. රෝහලේ දෙමළ දොස්තර මහත්තයත් එක්ක ගැටුමක් තිබුණේ නේ. අපේ මිනින්දොරු මහත්තයත් එක්ක අපිට ගැටුමක් තිබුණේ නේ. අපි තාමත් සහෝදරත්වයෙන් එකිනෙකාට ගරු කරමින්, එකිනෙකාගේ සංස්කෘතීන් අගයමින්, එකිනෙකාගේ භාෂාවට තිබෙන අයිතීන් පිළි අරගනිමින්, එකිනෙකාගේ ආගම් ඇදහීමේ අයිතිය පිළිගනිමින් ජීවත් වුණු රාජ්‍යයක්. පුරවැසියන් අතර ජාතිවාදය තිබුණේ නෑ. පුරවැසියන් අතර අදත් ජාතිවාදය නෑ. හැබැයි මේ ජාතිවාදය පැන නැංගේ කොතනින්ද? මේ ජාතිවාදය පැන නැංගේ බලය ලබා ගැනීමේ මෙවලමක් ලෙස. තමන්ට බලය ගිලි වුණාම, බලය අත්පත් කරගන්න බැරි වුණාම යලි තමන්ගේ බලය අත්පත් කර ගැනීම සඳහා ජාතිවාදය උපයෝගී කරගන්න. උතුරේ දකුණේ දෙපාර්ශ්වයේම තරඟයට මේ බලය වෙනුවෙන් ජාතිවාදී වැපුරුවා. ජාතිවාදය කියන්නේ එකිනෙකට අන්‍යෝන්‍ය පෝෂණය කරන සාධකයක්. දෙමළ ජාතිවාදී උස්සන්න වෙනවා නම් ඒ හා සමාන ලෙස සිංහල ජාතිවාදී උස්සන්න වෙනවා. සිංහල ජාතිවාදී උස්සන්න වෙනවා නම් ඒ හා සමාන ලෙස දෙමළ ජාතිවාදී උස්සන්න වෙනවා. ඒ නිසා මේ ජාතිවාදේ එක් ජාතිවාදයක් පෝෂණය කරනවා. කවුරු හරි කල්පනා කරනවා නම් හොඳම දේශප්‍රේමිය වෙන්නේ සිංහල බෞද්ධ ජාතිවාදය වැළඳ ගැනීම කියලා. ඒකේ ප්‍රතිපාර්ශ්වය තමයි අනිවාර්යයෙන්ම දෙමළ හින්දු ජාතිවාදී උස්සන්න වෙනවා. හැමදාමත් මේ රටේ පුරවැසියන් අතර ජාතිවාදී තිබුණේ නැහැ. හැබැයි බලය ගිලිහුණු දේශපාලන ව්‍යාපාරයන් තමන්ගේ බලය යලි අත්පත් කර ගැනීම සඳහා මෙවලමක් හැටියට මේ ජාතිවාදී උපයෝගී කරගත්තා. හැබැයි එම ජාතිවාදයේ ගොදුරු බවට පත් වුණේ එම ජාතිවාදී උපයෝගී කරගත්තු නායකයෝ ඔවුන්ගේ පවුල් වල අය නෙවෙයි. උතුරේ දකුණෙත් එම ජාතිවාදයේ ගොදුරු බවට පත් වුණේ ඈත ගම්වල ජීවත් වෙලා ඉන්න අහිංසක අම්මා තාත්තගේ දරුවෝ. මේ ගල්නෑවේ අපි ගිහිල්ලා බැලුවොත් තියෙන සොහොන් පිට්ටනියක් බැලුවොත් මේ සොහොන් පිට්ටනිය අඩුම තරමේ හතරක් පහක්වත් හමුදා සොල්දාදුවන්ගේ සොහොන් තිබෙනවා. මේ ගල්නෑවේ දැන් තමුත්තේගමට යනකොට බස් නැවතුම් පොළවල් බැලුවොත් මේ බස් නැවතුම් පොළවල් කීපයක්ම තිබෙන්නේ හමුදා සොල්දාදු මිය ගිය හමුදා සොල්දාදුවන්ගේ නමින් තමයි මේ කලන්කුටිය හන්දිය බස් නැවතුම් පොළ බලන්න. මේ අදි බස් නැවතුම් පොළවල් තිබෙන්නේ. නිසා මිය ගිය කවුද? ඈත ගම්වල ඉන්න මිනිස්සු. ඒ නිසා මේ ගම්වල ඉන්න අපිට මේ ජාතිවාදය ප්‍රතික්ෂේප කරන ජාතික සමගිය ගොඩනැගීම සඳහා වෙහෙස දැරිය යුතුයි. දේශපාලනය ජාතිවාදය නැවත අවුස්සනවා. නැවතත් කණින් කොණින් මා දැක තිබෙනවා මේ ජාතිවාදය උස්සන්න කිරීම සඳහා දරන ප්‍රයත්නයන්. එහෙම නැතුව බුදුදහම, ඒ තිබෙන ධර්මය මත නෙවෙයි. මේ ගොඩක් ගැටලු අද පැන නැගීම තිබෙනවා පැන නැගෙන උත්සාහ කරමින් වෙන ජාතිවාදය. ඒ නිසා හිටපු කතානායකතුමා කිව්වා ජාතික සමගිය අපි නිර්මාණය කළ යුතුයි. ඔව්. අපි හැම එකකටම ප්‍රජාතන්ත්‍රවාදීව නිදහස්ව වැඩ කරන්න ඉඩ දෙනවා. හැබැයි ජාතිවාදයට නම් ඉඩ දෙන්නේ නෑ. මං නැවත නැවත කියන්නේ මේ නීති ප්‍රමාණවත් නැත්තම් නීති ශක්තිමත් කරලා හරි මේ රටේ ජාතිවාදය පරාද කරලා ජාතික සමගිය නිර්මාණය කරනවා. සිංහල දෙමළ මුස්ලිම් අපි කවුරුත් එකට සහෝදරත්වයෙන් ජීවත් වෙන්න ඕන රටක්. බෞද්ධ හින්දු කතෝලික ඉස්ලාම් අපි කවුරුත් සහෝදරත්වයෙන් තමන් විශ්වාස කරන ආගම අදහන්න පුළුවන් රටක්. සිංහල දෙමළ මුස්ලිම් සියලු ජනයාගේ සංස්කෘතීන් වලට ගෞරව කරන ඒ සංස්කෘතීන් පිළිගන්නා සහෝදරත්වයෙන් පිරි රටක් අපි නිර්මාණය කළ යුතුයි. ඒ සඳහා රජයක් හැටියට අපේ පාර්ශ්වයෙන් ගත හැකි හැම පියවරක්ම අපි ගන්න ලෑස්ති. ඒ වගේම අපේ හාමුදුරුවන් වහන්සේලාගේ විනය කර්මයේ විනය පිළිබඳ ප්‍රශ්න මතුවී තිබෙනවා. ඒකට විශේෂයෙන්ම කථිකාවත පිළිබඳ සාකච්ඡාවක් තිබුණා. ඒක තාමත් අවසන් කරගන්න බැරි වුණු තැනකට පත් වෙලා තිබෙනවා. ඒක ඇත්තටම දේශපාලන අධිකාරිය ලෙස අප අතේ නෙමෙයි තිබෙන මම හිතන්නේ අපේ නායක හාමුදුරුවන් වහන්සේලා අතර පොදුවේ සම්මුතියකට එකඟතාවයකට එනවා නම් අපිට ඒ කථිකාවත ඉදිරියට ගෙන යන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. එතෙක් විහාර දේවාලගම් පනතට එහි 42 සහ 43 වෙනි වගන්ති සඳහා සංශෝධනයන් ඉල්ලලා අපේ මහානායක හාමුදුරුවන් වහන්සේලා හතර නමම මා වෙත ලිඛිතවත් ඉල්ලීම් කරලා තිබුණා. අපි බුද්ධ ශාසන අමාත්‍යතුමාට බාර දීලා තිබෙනවා. දැන්ටමත් ඒක නීති කෙටුම්පත් දෙපාර්තමේන්තුව සතුව ඒක ගිහිල්ලා තිබෙනවා. ඒ නිසා මේ ශාසනය පවත්වාගෙන යාමට අවශ්‍ය වන විනය ඒ ශාසනය අපේ මහානායක හාමුදුරුවන් වෙත පැවරිය යුතුව තිබෙනවා. ඒ සඳහා රජයක් හැටියට අපි අපේ පැත්තෙන් ලබා දෙන්න පුළුවන් දායකත්වය අපි ලබා දෙන්න ලෑස්ති. අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ අපිට පාරවල් හදන්න පුළුවන්, ගොඩනැගිලි හදන්න පුළුවන්, පාරවල් හදන්න පුළුවන්, මහා භෞතික සංවර්ධනය කරන්න පුළුවන්. හැබැයි මහා ගොඩනැගිල්ලෙන් දරුවෝ පැනලා මැරෙනවා නම් ඒ ගොඩනැගිල්ලෙන් ඇති ඵලය මොකද්ද? මහා පාලම් හදලා වැඩක් නෑ. පාරේ යන්න විනයක් සහිත සමාජයක් නැත්නම් ඒ පාලමෙන් ඒ පාරෙන් ඇති ඵලය මොකද්ද? මහා ධනය එක් රැස් කරලා වැඩක් නෑ. ඒ ධනය පොදු සමාජයේ වුවමනා වෙනුවෙන් අපි යොදවන්නේ නැත්නම් ඒ ධනයෙන් ඇති ඵලය කුමක්ද? ඒ නිසා අපිට භෞතිකව අත්පත් කරගන්නා ජයග්‍රහණ වගේම සමාජයක් හැටියට අපි අධ්‍යාත්මිකව අත්පත් කරගත්තු ජයග්‍රහණයන් ගණනාවක් තිබෙනවා. ඒ ජයග්‍රහණයන්ට මෙවැනි සංස්කෘතික අවස්ථාවන්, මෙවැනි උපසම්පදා විනය කර්ම අවස්ථාවන්, අපේ බෞද්ධ සංස්කෘතියේ තිබෙන විවිධ අවස්ථාවන් විශාල ලෙස ඉවහල් වේවි. අපේ හාමුදුරුවන් වහන්සේලා ගම් නියම් ගම් කරා ගමන් කරමින් දේශනා කරන ධර්මය අපේ සමාජය අලුතෙන් අවදි කරන්න හේතු වේවි. ඒ වෙනුවෙන් අපි එකතු වෙලා වැඩ කරමු කියලා ඉල්ලා සිටිමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දෙනාටම.